Ready? දොඩංගොඩ මේ නයන මිස් එක තමයි ආවේ. ඉතින් හොඳයි, සන්තෝසයි. මේ අඬ කුමාර මහත්තයා බලා ගන්න, සජීවිය බලා ගන්න ඕන හින්දමයි මම ආයකට අනාගත නායකයෝ. ඉතින් හරි සතුටයි, හොඳයි, සාර්ථකයි මේ සියලු දේම. නෑ දැකලා කියන්නේ මේ ඇත්තට දැකලා නෑ. සජීවි මාලිමාගේ සමාජික නෙමෙයි, දැන් මාලිමාගේ සමාජික. ආ දැන් ඕස ඉස්සලානි පැත්තට තමයි දුන්නේ. ලොකු වෙනසක් තේරෙනවා. ඉතින් රටට දරුවන්ට හොඳ අනාගතයක් ලැබෙයි කියලා හිතනවා. ලොඩංගොඩ මම හිතන්නේ දැන් රටේ වෙනසක් වේගෙන එන්නේ, මේ පුරුරුදය ඇති වෙමින් එන්නේ. මේ වෙනස වෙනස් කරන්න ඕන මේ රට. මොකද දූෂිත පාලකයෝ මේ රට බිල්ලට අරගෙන තියෙන්නේ. ඉතින් මේ රට අපේ දරුවන්, අපේ කාලේ ඉවරයි. අපේ දරුවන්ට මේ රට ඉතුරු කරලා දෙන්න ඕන අනිවාර්යයෙන්. ඒ වෙනුවෙන් තමයි අපි මැදිහත් වෙන්නේ. මේ අනුකෝණ සහෝදරයට ඒක කරන්න පුළුවන් කියලා අපි දන්නවා. ඒ වෙනුවෙන් තමයි මැදිහත් වෙලා මේ වෙන වෙන පක්ෂවල හිටි ජනතාවක් තමයි මේ ඉන්නේ. ඒ ජනතාව තමයි මේ පෙළ ගැහිලා තියෙන්නේ මේ වෙනුවේ. රටම එකට ඇවිල්ලා තියෙන්නේ ඒකයි. මේ මෙතන බහුතරයක් හිටි ජනතාව, කොහොට්ටුව, UMP, සජබේ හිටි ජනතාවක් ඉන්නේ. නමුත් ඒ ජනතාව පෙළ ගැහිලා තියෙන්නේ, මේ ජනතාවට මේ අමාරුකම දැනිලා තියෙනවා. ඒ දැනිත්ත් එක්කත් එක්ක තමයි මේ පෙළ ගැහිලා තියෙන රට වෙනස් කරන්න ඕන කියන එක. මේ පුනරුද යුගයක් තමයි මේ ආරම්භ වෙන්නේ. අනුකුමාර සහෝදරයා යටතේ මේ රට වෙනස් කරනවා අනිවාර්යයෙන්ම. ඒක වෙනස අනිවාර්යයෙන් තව මාස 3කින් ඇති වෙන මේ රට ඇතුළේ. අනිවාර්යයෙන්ම මේ ජාතික ජන බලයේ මේ මැතිවරණේ, ජනාධිපතිවරණේ පළවෙනි රැලිය මේ රැලිය පටන් ගත්තේ අපි සිග්නල් එකක් මුළු ලංකාවටම දීලා තියෙන්නේ. වෙන පක්ෂයකට මේ රටේ දේශපාලනය කරනවද නැද්ද කියන එක තමයි අපි මේ අද පෙන්නුවේ. ඒ වෙනුවෙන් තමයි මේ හොරණ ජනතාව, කළුතර දිස්ත්‍රික්ක ජනතාව ඒක රාශි වුණේ. ඒ වෙනුවෙන් මේ රටටම අපි පණිවිඩයක් දීලා තියෙනවා, මේ රට එක තැනකට ගේනවයි කියන එක. අද හොරණි පටන් ගත්තා, විදීර්ඝ කාලිනව අපි යනවා හැම දිස්ත්‍රික්කයක් වටේම. ඒ දිස්ත්‍රික්ක වලත් මේ විදියටම ජනතාව ඒකරාශි කරමින් අලුත් රජයක් මේ රටේ බිහි කරනවා. අනුකුමාර සහෝදරයා යටතේ අලුත් රජයක් අපි බිහි කරනවා. මේ රට දූෂිත හොර දේශපාලුවන්ගෙන් නිදහස් කරගන්න එක අනිවාර්යම කරනවා. මම කළුතර දඩංගොඩේ. ඇත්ත වශයෙන් මම මගේ මේ පළවෙනි දිනේ මම මේ රැස්වීමට ආපු පළවෙනි දිනේ අදයි. මම ඇත්ත වශයෙන්ම මේකට යටිහිතේ තිබුණත් අපේ සහෝදරියක් මේ ළඟ ඉන්න මගේ සහෝදරිය එතුමේ ගුණරත්න මෙතුණිය මට ආරාධනා කරා. අනිත් එකනත් මගේ සහෝදරේ ඔකලුත් ආරාධනා කරා. ඒක ඒ ආරාධනයට පමණක් නෙවෙයි, මගේ හිතෙන් මම තීරණයක් අරගෙන තිබුණේ. මම බරපතලම තීරණයක් අරගෙන තිබුණේ මේ අපි වෙනස් වෙන්නට ඕනේ කියන පදනම යටතේ. මොකද ඇත්ත වශයෙන්ම අපි පසුගිය කාලේ අපි හැමෝටම රැවටුණා. අපි වාර ගණනාවක් රැවටුණා. නොයෙක් නොයෙක් දේශපාලකයන්ගේ මතිපතාන්තර වලට අපි රැවටුණා. රැවටිලා ඇත්ත වශයෙන්ම අපි දේශපාලනික වශයෙන් විතරක් නෙවෙයි ආර්ථික වශයෙන්ුත් බරපතල ලෙස රට පහතර වැටෙන මට්ටමටම අපි විනාශ වුණා. ඒ தත්ත්වය අපිට හොඳටම පැහැදිලි වෙලා තියෙනවා. ඒක නිසා අපිටත් යමක් කළ හැකි, ජනතාව පෙළගස්වන්නට පුළුවන් පුද්ගලිය වශයෙන් අපිට තාමත් ජනතාව දැනුවත් කරන්නට හැකියාව බලවත් විදිහට තියෙනවා. එම නිසාම තමයි මමත් එන්නට තීරණය කරේ. අද මම ගොඩක් මේ අතින් ඇත්ත වශයෙන්ම පැහැදුනා. මගේ අදහස් තිබුණට වඩා උද්දීපනය වුණා මේ අද ජනතාව දැක්වහමත් කතා ටික කරත් අපි ඇහුවාම. මගේ මේ පළවෙනිම රැස්වීම තමයි මේ මොහොන් ආවේ අද දින මේ සහභාගී වුණේ. මම ඇත්ත වශයෙන් මේකට බොහොම ගෞරවාන්විත විදිහට සලකනවා. අපි වෙනත් නව රජයක් පිහිටවා ගන්න අවශ්‍යයි. අපි මෙතෙක් කල් රැවටුණු අවස්ථාවන් අපි මගහැරලා. මම තවමත් සමාජිකත්වය අරගෙන නැහැ. නමුත් සිතින් සමාජිකත්වය අරගෙන තියෙනවා. ඒක නිසා සමාජිකත්වය කියන එක පිළිබඳව ගැටලුවක් ඇති වෙන්නේ නැහැ. අපිට පුළුවන් ඉදිරි කාලෙදී පෙළගස්සන්න ජනතාව ඒ සඳහා කැප වෙලා කටයුතු කරනවා ඉදිරියටත්. බොම්ස් කලින් පෙර නියෝජනය කරපු දේශපාලන හඬ
මම ඇත්ත වශයෙන් මම මහින්ද මහත්තයලට බොහොම සහයෝගයෙන් කටයුතු කරපු කෙනෙක්. මම විතරක් නෙවෙයි මේ අපි ළඟ ඉන්න සොයිරියත් එහෙමයි. ගොඩක්ම දෙනෙක් අපිත් එක්ක මහින්ද මහත්තයට, ඒ කියන්නේ ශ්‍රී ලංකා පුද්දන පෙරමුණට, එහෙම නැත්නම් මේ පසුගිය කාලේ පොහොට්ටුවට පවා ඡන්දය දුන්න, ඒ පැත්තට සහයෝගය දුන්න අය, ඒ අය දැන් අපි සම්පූර්ණයෙන්ම මම හිතන විදිහට 50%කට ප්‍රමාණයක් වෙනස් වෙලා තිනවා. ඒ වෙනසේ එක්කංගයක් තමයි මම වෙනස් වුණා කියන එකත් බරපතලම වෙනසක්. මොකද මම කවදාවත් වෙනස් නොවන මට්ටමේ හිටපු කෙනෙක්. නමුත් මටත් වෙනස් වෙන්න සිද්ධ වුණා. මමත් වෙනස් වෙන්න තීරණය කරා. මොකද අපේ බුද්ධිය අනුව ඒක තීරණය ගත්තා. ඒ ගැන ඇත්ත වශයෙන්ම සතුටු වෙනවා. මම අපිට පුළුවන් ජනතාව දව ගොඩක් දැනුවත් කරන්න ඒ කාර්යභාරය මම ඉදිරි කාලෙදී පැහැදිලිවම කරනවා. අනිවාර්යයෙන්ම මමත් සමාජය සමග විශාලම ගැටෙන පුද්ගලයෙක්. සමාජයත් සමග බුද්ධිමත් සමාජයත් සමගත් පව ඇසුරු කරන කෙනෙක්. ගොඩක්ම දෙනෙක් මම දැකලා තියෙනවා. ගම්මාන ගම්නියම් ගම්වල අපි ඇවිදින අතරෙදි කතා බහ කරාම යම් යම් උත්සව අවස්ථාවලදී වගේ හැම තැන්වලදීම කතා වුණාන් පස්සේ හැමෝම කියන්නේ අපිට වෙනසක් අවශ්‍යයි කියලා. ඒ පිළිබඳව මමත් සෑහීමකට පත් වෙනවා. ඉදිරි කාලෙදී ඒ தත්ත්වය තීව්‍ර වෙයි කියලා මම බලාපොරොත්තු මම තරයේ විශ්වාස කරනවා. බොහොම ස්තුතියි. ඇත්තටම මේ ක්‍රියාකලාපය හොඳයි. මම ඒ දවස්වල හොඳම UMP පාක්ෂිකයෙක්. මම ගෙදර මීටින් පවා තියලා මම ගොඩාක් සෑහෙන වියදම් පයදා කළා. මේ ගොඩක් උදව් උපකාර කළා දේශපාලනය වෙනුවෙන්. ඒ වුණාට මම සතයක්වත් මා වෙනුවෙන් මම උදව් පදව්වක් අරන්නේ නැහැ. මගේ දරුවෙකුටවත් රැකියාවක්වත් මම අරගෙන නැහැ. මගේ ළමයි දෙන්න දැන් ඇත්තටම ඉන්නේ ජපානයේ. ඉතින් මම මේ ඇත්තටම රැකියාවක් ගන්නවත් මොහොකටවත් නෙවෙයි මම මේ පැත්තට මේ වුණේ. මේ රටේ ඉන්න ළමයින්ට අනාගතයක් වෙනුවෙන් මේ රටට මේ දැන් පිටරටවල අපේ දූ දරුවෝ ඇදී ගිහිල්ලා තියෙනවා මේ රටේ තියෙන මේ තත්ත්වය නිසා. ඉතින් මම මේ හොඳ රටක් මේ වෙන්න තමයි මේ ප්‍රාර්ථනා කරන්නේ. මේ අනුකුමා දිසානායක සහෝදරයාගෙන් අපේ රටට සේවයක් හොඳ සේවයක් වෙයි කියලා බලාපොරොත්තු වෙන තමයි මම මේ අද මේ පැත්තට හැරිලා තියෙන්නේ. ගුතුමිලත් එක්ක දේශපාලනය කරපු අයගේ ප්‍රතිචාර කොහොමද? කිසිම ප්‍රතිචාරයක් නැහැ. මම මහින්ද සමරසිංහ මහත්තයාට ගෙදර සෑහෙන මේ උදව් පදව් කරලා මීටින් තියාගෙන මම සෑහෙන කැප වෙලා කරපු පුද්ගලෙක්. මම තම සතේක දෙයක් අරගෙන නැහැ. මගේ දරුවෝ උගන්නගෙන ඉවිලා අන්තිමට රැකියාවක්වත් මට ගන්න බැරි වුණා. අද මගේ ළමයි හොඳ තත්ත්වෙන් ඉන්න. මම දූ දරුවන් වෙනුවෙන් තමයි මේ පැත්තට හැරිලා මේ සහයෝගයෙන් වැඩ කරන්නේ. අද ළමයින්ට අනාගතයක් නැහැ. රටට ඇහිලා ඉන්න රටක් නැහැ. ඒ නිසා තමයි කිසි දෙයක් බලාපොරොත්තු වෙන්නේ මේ දේශපාලනය කරන්නේ මේ ඉන්න පරපුර වෙනුවෙන් උතුම් රටක් ලැබෙයි කියලා. කරතර දිස්ත්‍රික්කයේ දොඩංගොඩම ප්‍රසිද්ධයි. පක්ෂ මාරුවට ප්‍රසිද්ධ චරිත ටිකක් තියෙනවා. එන්න එන්න ගොඩාක් අය මං සෑහෙන ඉතින් කැප වෙලා UMP පැත්තේ වෙනින් UMP ට වෙනමර දෙකටම කළා මං. නෑ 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 මං කවදාවත් පක්ෂ මාරු කළේ නෑ. මේ සැරේ වුණාට මාරු කළා. මොකද හිතන්නේ වැඩක් සාර්ථක නිමා කරලා වගේ පේනවා නේද? ඔව් මං හිතන්නේ දවස් ගණනාවක මහන්සිය, සති ගණනාවක මහන්සිය, ඊටත් වඩා මාස ගණනාවක මහන්සිය. අතීතේ මිනිස්සු ඔක්කොම දුක් විඳලා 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 ඒ දුක් නිමා කරලා සතුටක් බලාපොරොත්තුෙන් අලුත් ප්‍රාර්ථනාවන් එක්ක තමයි අද හොරණ මහජන ක්‍රීඩාංගණයට ආවේ. ඉතින් ඒ අතීතය අමතක කරලා අපි අලුත් පරිච්ඡේදයක් ආරම්භ කරන්න ඕනේ කියන විශ්වාසය එක්ක තමයි අනුර සහෝදරයා වෙනුවෙන් අපි සංවිධානය කරන ජනාධිපතිවරණ රැලි මාලාවේ පළමුවැනි රැලිය
කළුතර දිස්ත්‍රික්කයෙන් අපි ආරම්භ කරේ. ඉතින් හොරණ මහජන ක්‍රීඩාංගණය අතුරු සිදුර නැතුව පිරීගිය, ඒක තමයි අපි ලැබපු ලොකුම ජයග්‍රහණය. නමුත් එතනින් එහාට ඇත්තටම මේ දේශපාලන සංස්කෘතියේ නව වෙනසක් අපි බලාපොරොත්තු වෙනවා. අපිත් ආදර්ශයෙන් ඒක අපේ මහජනතාවට පෙන්වන්න අවශ්‍යයි. අපි ඇති කරන්න බලාපොරොත්තු වෙන දේශපාලන වෙනස, අපි හැමෝම එකතු වෙලා, මගේ පුංචි පුතයි, අපි හැමෝම එකතු වෙලා, කිසි වෙනසක් නැහැ. අපි මේ ක්‍රීඩාංගණයේ පිරිස විසිරීලා ගියාට පස්සේ හැමෝම එකතු වෙලා අපි පිරිසිදු කරා. අපි මේක ගොඩනැගුවා වගේම අපි විසිරෙන වෙලාවෙදිත් අපි සතුටින් සමාදානයෙන් සැනසෙල්ලේ විසිරීලා ගියා. නමුත් අපි සතුටින් එකතු වෙලා සතුටින් විසිරීලා ගියාට මං හිතනවා අපේ හදවත්වල ඒ බලාපොරොත්තුව දැල්වෙනවා. ඒ බලාපොරොත්තුව සැබෑවක් කරගන්න, ජයග්‍රහණයකින් කෙලවර කරගන්න අපි හැමෝටම පුළුවන් වෙයි කියලා දැඩි විශ්වාසයක් තියෙනවා. ඉතින් හැමෝම මේ හීන දකින්නේ පුංචි පැටව් වෙනුවෙන්නේ. ඉතින් ඒ අය වෙනුවෙන් අපි මේ රට කොහොම හරි ගොඩ නගනවා කියන විශ්වාසය එක්ක අපි අද සාර්ථක රැලියක් නිමාවට පත් කරා. හැබැයි මේ ජනාධිපතිවරණ රැලි මාලාවේ ඉදිරි රැලිය ලංකාවේ තවත් නගරයක් කේන්ද්‍ර කරගනිමින්, දිස්ත්‍රික්කයක් කේන්ද්‍ර කරගනිමින් පැවැත්වෙනවා. අපි දන්නවා රටක් බලාගෙන ඉන්නේ අපේ අන්ද්‍ර සහෝදරයාගේ නායකත්වයක් යටතේ, මාලිමාවේ ආණ්ඩුවක් යටතේ මේ රටේ නැවුම් පුනරුද්යෝගයක් ආරම්භ කරන්න. ඒ වෙනුවෙන් මුළු රටක් එකතු වන බවට අපිට විශ්වාසයක් තියෙනවා. මාලිමාවට වගේම මහජනතාවටත් ජයෙන් ජයම ප්‍රාර්ථනා කරන්න. මම මේක සතුටින් මගේ පණිවිඩය අවසන් කරන්න අවස්ථාවක් කරගන්නවා. ජය වේවා.